කරගෙන අපි විශ්ින් සිදු කරගත්තා වූ මේ කටින වස් ආරාධනාවෙන් සිදු කරගත්තා වූ මේ පින්කම සුන්දර පින්කමක් බවට පත් කර ගන්නවා සම්මා සම්බුද්ධ ශාසනයක් තුළ අටමහා කුසලයන්ගෙන් එකක් බවට පත් කර ගන්න මහත්ඵල මහානිසංස පින්කමක් බවට පත් කර ගන්නයි අපි මේ මොහොතේ මේ සූදානම් වෙන්නේ පින්තුනි ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සම්මා සම්බුද්ධ ශාසනයේ අදක්ෂෙක් ඉන්නවා එයා අදක්ෂයා ඒ අදක්ෂයා මුකට කරන්නේ එයා පින්කම් සිද්ධ කරලා යුගතියට යනවා පින්කම් සිද්ධ කරනවා නමුත් එයා පින්කම් සිද්ධ කරලා යුගතියටයි යන්නේ ඒ වගේම මේ සම්මා සම්බුද්ධ ශාසනයේ ජීවත් වෙන දක්ෂෙක් ඉන්නවා එයා පින්කම් සිද්ධ කරලා සුගතියට යනවා එයා දක්ෂයා පින්කම් ඒ වගේම මේ සම්මා සම්බුද්ධ ශාසනයේ ජීවත් වෙන වඩාත්ම දක්ෂෙක් ඉන්නවා එයාට කියන අති දක්ෂයා කියලා ඒ අති දක්ෂයා වී වෙන්නේ උතුම් සම්මා සම්බුද්ධ ශාසනයේදී පමණක්මයි ඒ අති දක්ෂයා මොකද කරන්නේ ඒ සුගතිය දුගතිය දෙකම අනිත්‍යයි කියලා දැකලා මේ පිනක් පවක් දෙකම අනිත්‍යයි කියලා දැකලා මේ සෑම සංස්කාරයක්ම අනිත්‍යයි කියලා දැකලා එයා විදර්ශනා නුවණ ප්‍රඥාව ඇති කර ගන්නවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. අදක්ෂයා මොකද කරන්නේ පින්කම් සිද්ධ කරලා දුගතියට යනවා. දක්ෂයා මොකද කරන්නේ පින්කම් සිද්ධ කරලා සුගතියට යනවා. වඩා දක්ෂයා පින්කම් සිද්ධ කරලා විදර්ශනා නුවණ ඇති කර ගන්නවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒතර කොහොමද පින්වතුනි අපි පින්කමක් සිද්ධ කරලා දුගතියට යන්නේ යම් පින්වතේ පින්කම් සිද්ධ කරන්නේ සිල්පද පහ දුර්වල කරගෙන නම් යම් පින්වතේ පින්කම් සිද්ධ කරන්නේ ලෝභ දේශ මෝහ අකුසල් මූලයන් වඩලා නම් ඒ පින්කම් මඟ ආරම්භ යන්නේ දුගතියටයි කියලා බුදුරජාණන් වහන්සේ එනිසා නිරතුරු අපි දක්ෂ වෙන්න ඕනේ පින්කමක් සිද්ධ කරද්දී දැන් පින්වතුල්ලාගේ හෘද සාක්ෂිර තට්ටු කරලා අහන්න ඕනේ මේ වස්තුම් වාසය තුළ Taman කරගත්තා වූ ඒ සෑම පින්කමකදීම ඒ සෑම දිනයකදීම පංචශීලයේ ආරක්ෂාව තමා තුළ තිබුණාද තමා තුළ ලෝභ දේශ මෝහයන් සකස් වුණාද සංස්කාරයන් කෙරෙහි ලෝභ සිත් ඇති වුණාද ඒවා දුර්වල වෙන අවස්ථාවන්හි දේශ සිත් කේන්ති ඇති කරගත්තා. ඒ වගේම නිරේතුරුවම ධර්මයට අදාළ නොවන ආකාරයෙන් හිතලා මෝහ සිත් ඇති කරගත්තා. අන තමා තුළින් තමා විමසීමට ලක් කරනවා. ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යමෙක් පින්කම් සිද්ධ කරද්දී සීලේ දුර්වලභාවයන් සකස් වෙනවා නම් එයා ලෝභ දේශ මෝහයන් වඩනවා නම් ඒ පින්කම් අපිව අරන් යන්නේ දුගතිය නිසාමයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. නමුත් පින්කම් කළා. ලෞතර බුදුරජාණන් වහන්සේ සස්ත්‍රීක දිව්‍යතල හයක් ගැන දේශනා කරනවා. චුසිතය, යාමයේ නිම්මාගතිය, පරිනිම්මිත වසවත්තිය, තාවතින්සේ චාතුර් මහරාජිකේ. මේ සස්ත්‍රීක දිව්‍යතල වල පින්තුනි සස්ත්‍රීක දෙවියන් දිව්‍යාංගනාවන් විතරක් නෙමේ ඉන්නේ. මේ දිව්‍ය තලවල දිව්‍ය කිරිසන් සතුන් ජීවත් වෙනවා. දිව්‍ය අජානීය අස්වයින්, දිව්‍ය ඇතුන්, දිව්‍ය හාවුන්, දිව්‍ය මුවන්, දිව්‍ය පක්ෂීන්, සූත්‍රගත ධර්මයේ පින්වතුනි අප්‍රමාණ දිව්‍ය කිරිසන් සතුන් පිළිබඳ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මේ දිව්‍ය සතුන් කියන්නේ අපේ මේ මනුස්ස ලෝකයේ තිරිසන් ලෝකයේ ඉන්නවා වගේ දිව්‍ය සතුන් නෙමේ පින්වතුනි. ඒ දිව්‍ය තිරිසන් සතුන් ආයුෂයෙන් වර්ණයෙන් සැපයෙන් බලෙන් පිරුණා වූ දිව්‍ය සතුන්. දැන් දිව්‍ය ඇතෙක් දිව්‍යතලයේ ඕපපාතික පහළ වෙනකොට එයාගේ මේ ගලවලට රත්තරන් කොපු වැටිලා දෙපා වලට එයාගේ රත්තරන් ගෙජි වැටිලා එහෙම තමයි ඒක ලෝකපාතික උත්පත්ති ලබන්නේ. ආයුෂ වර්ණය සැපේ බලයේ වැඩි පින්තුනේ. ඒ කවුද පින්වතුනි ඒ දිව්‍ය තිරිසන් සතුන් හැටියට උපත්ති ලැබුවේ වෙන කවුරුත් පෙර ජීවිතේ සුන්දර පින්කම් කළා සීලෙන් දුර්වලභාවයට පත් වෙලා දේශ මෝහන් අකුසල් ජීවිතයට එකතු කරගෙන
එනිසා සීලේ දුර්වලභාවයන් නැති කරගත්තොත් කවදාක්වත් අපිට දෙවියෙක් දිව්‍ය ආංගනාවක් වෙන්න බැහැ කියන්නේ. අන්න ඒ කෙනා මැරෙන වෙලාවේ අර සුන්දර පින උපාදානය උනත් පින්තුනි අකුසල් මූලයන් නිසාම සීලේ දුර්වලභාවයන් නිසාම දිව්‍ය තලයේ දිව්‍ය තිරිසන් සතෙක් වෙලා උපත් කියලා. දෙවියෙක් වෙන්නේ නැහැ පින්තුනි. දැන් මේ මනුස්ස ලෝකයේ ආස්තිකව පින්තුනි මිල අධික තිරිසන් සත්ත්ව සංස්කෘතියක් තියෙනවා. මිලාධික තිරිසන් සත්ත්ව සංස්කෘතියක්. බල්ලෙක්ගේ වටිනාකම 50000යි ලක්ෂයයි ලක්ෂ දෙකයි. අස්සේගේ වටිනාකම ලක්ෂ 25යි ලක්ෂ 50යි. අලිපැටියෙක්ගේ වටිනාකම ලක්ෂ 100යි. ඉරවෙක්ගේ පරවියෙක්ගේ සමහර වටිනාකම් ලක්ෂයයි දෙකයි තුනයි. සමහර මාළුවෙක් ඉන්නවා ලක්ෂ ගාණක් මේ මාළුවා වටිනවා පිළිතුරු. මොකක්ද මේ මිල අධික තිරිසන් සත්ත්ව සංස්කෘතිය කියන්නේ? මිලාධික තිරිසන් සත්ත්ව සංස්කෘතිය කියන්නේ වෙන දෙයක් නෙමේ. පෙර ජීවිතයේ සුන්දර පින්කම් කළා සීලෙන් දුර්වලභාවයෙන් පත්ලා. බොරු කියමින් පින්කම් සිද්ධ කළා. මත්වතුර බොමින් පින්කම් සිද්ධ කළා. ඒ වගේම පින්වතුනි ලෝභ ද්වේෂ මෝහයන් තුල ඉඳගෙනයි පින්කම් සිද්ධ කළේ. සංස්කාර කෙරෙහි අප්‍රමාණ ලෝභ සිද්ධ කරගත්තා. ඒ ලෝභ සිත් වලට බාධා වෙන තැනදි දේශය කරගත්තා. මේ සියල්ලම අපි සිද්ධ කළේ සම්මා දිට්ඨියට අදාළව ජීවිතේ ගැලපුවේ නැහැ මෝහය නිසාමයි පින්වතුනි. අන්න ගිහිල්ලා මිල අධික තිරිසන් සතෙක් වෙලා ඉපදෙනවා. දැන් ඒ තිරිසන් සතා මිනිස්සෙක් නොවිඳිනා වූ සැප සම්පත් ලබනවා පින්වතුනි. මිනිස්සෙක් නොකන්නා වූ ආහාර ලබනවා. එයා සුවිසල් නිවසක ජීවත් වෙන්නේ. එයා නෝන කෙනෙක්ගේ මහත්කමේ ඔඩොක්කුවේම තමයි හැසිරෙන්නේ. එයා සුඛෝපභෝගී වාහනවල තමයි යහ මෙහා යන්නේ. ඇයි පින්නතුනි පෙර ශක්තිමත් වූ පින. පින ශක්තිමත් වුණත් සීලේ දුර්වලභාවයන් නිසා අකුසල් මූලයන් නිසා පින විපාක දුන්නේ දුර්වල උපත්තුලින් පින්නතුනි. ඒ නිසා ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සමාජයේ ජීවත්වන අදක්ෂයා සීලය දුර්වල කරගෙන කුසල් මූලයන් දුර්වල කරගෙන පින්කම් සිද්ධ කරලා දුගතියට වැටෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ වගේමයි මේ සම්මා සම්බුද්ධ ශාසනයේ ජීවත්වන දක්ෂයෙක් ඉන්නවා පින්වත්නි. ඒ දක්ෂයා මොකද කරන්නේ? එයා සීපද පහ ආරක්ෂා කරගෙන පින්කම් කරනවා. එයා සීලේ වටිනාකම දන්න කෙනෙක්. එයා සීලේ ආනිසංස ධර්මයන් දන්න කෙනෙක්. ඒ නිසා මෙයා සිල්පද පහ දිවිහිමියෙන් සුරක්ෂිත කරගෙනමයි එයා පින්කම් සිද්ධ කරන්නේ. එයා කුසල් මූලයන් වඩනවා. එයා අලෝභ සිත් ඇති කරගෙන දන් දෙනවා. එයා අදේශය කේන්තිය දන්නේ නැහැ. මෛත්‍රිය තුලින්මයි පින්කම් සිද්ධ කරන්නේ. එයා මෝහය ජීවිතයට එකතු කරන්නේ සම්මා දිට්ඨි සම්මා සංකප්ප ලෞකික ප්‍රඥාව වැඩෙන ආකාරයෙන් පින්කම් සිද්ධ කරනවා. එහෙම පින්කම් සිද්ධ කරලා එයා සුගතියේ උපදිනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මාළභාරී කියන දෙවියන් ගැන. දිව්‍ය කලයේ ඉන්න සුන්දර දෙවියෙක් පින්නතුනි. මේ සුන්දර දෙවියා පෙර ජීවිතේ බුදුරජාණන් වහන්සේගේ කාලේම ජීවත් වෙච්ච මිනිස්සේ. එයා සිල්පද ආරක්ෂා කරගෙන පින්කම් කළා. අලෝභ අද්වේෂ අමෝහ ධර්මයන් වඩමින් පින්කම් කළා. එහෙම පින්කම් කරලා මාළභාරී දෙවියා වෙලා සුන්දර දිව්‍යතලයේ උපදිනවා පින්නේ. එයාගේ පින නිසා මෙයා උපදිනකොටම ඕපපාතිකව දිව්‍යාංගනාවන් 500ක් එයාට ලැබෙනවා. මේ මාළභාරී දෙවියා සෑම උදෑසනකම මේ දිව්‍යාංගනාවන් 500 පිරිවරාගෙන අර සුන්දර නන්දන උයනට යනවා කියනවා පින්වතුනි. අර සුන්දර මදාරා මලින් බරවෙච්ච නන්දන උයනේ පනවන ආසනයේ මේ දෙවියා වැඩ ඉන්නවා කියනවා. දිව්‍යාංගනාව 250 දෙනෙක් මල් ගස්සුකට නගිනවා කියනවා. ඒගොල්ල මල් කඩලා බිමට දාති
බිම ඉන්න දිව්‍යාංගනාව 250 දෙනා ඒ මල් අහුලලා මාළභාරී දෙවියාව සරසනවා කියන අපි. ඒක තමයි මාළභාරී දෙවියාගේ දිව්‍ය ජීවිතය. ඊට වඩා දෙයක් යාට නැහැ. විරින් දෑවරු විසින් මලින්ම සුවඳින්ම මලින්ම සුවඳින්ම පූජාවන් කරනවා. මොකද්ද මේ අසිරිය පින්නතුනේ? මේ අසිරිය වෙන දෙයක් නෙමේ. මේ අසිරිය තමයි පෙර ජීවිතේ සිල්පද ආරක්ෂා කරගෙන පින්කම් කළා. බොරු කියමින් පින්කම් කළේ නැහැ. මත් වතුර බීලා ඊයරෑ පින්කම් කළේ නැහැ. ඒ ආකාරයෙන් සීලයට වටිනාකමක් දුන්න ජීවිතේ තුල. ඒ වගේම ලෝභ දේශ මොහ අකුසල් මූලයන් වැඩිවේ නැහැ. අලෝභ සිත්මයි ඇති කරගත්තේ. මෛත්‍රී සිත්මයි ඇති කරගත්තේ. හැමෝටම සුවපත් වේවා කියමිනුයි ඇවිල්ලා වාඩිුනේ. හැමෝටම සුවපත් වේවා කියලා හිතමිනුයි සද්ධර්මයේ ශ්‍රවණය කළේ. හැමෝම සුවපත් වේවා කියලා හිතමිනුයි පින ජීවිතයට අනුමෝදන් කරගත්තේ. හැමෝම සුවපත් වේවා හැමෝම දන් බෙදත්වා. මම විතරක් නෙමේ බෙදියේ උත්තේ හැමෝම මං වගේම දන් බෙදත්වා කියලා මෛත්‍රී සිතෙන්මයි දානීය පූජා කරගත්තේ පින. ඒ වගේම මෝහසිත ඇති කරගත්තේ නැහැ කර්මයේ කර්මඵල විශ්වාසයේ තිබ්බා. අන්නේ පින්වතුනි සුන්දර දිව්‍ය කලයේ සුන්දර දෙවියෙක් වෙලා ඉපදුනා. මේ සුන්දර දෙවියාව දකිද්දී අර සුන්දරත්වයේ අඩු දෙවියන් ඊර්ෂ්‍යා කරන පින්වතුනි. ඒ සුන්දර දෙවියා දකිද්දී ආයුෂ වර්ණයේ සැපේ බලයේ අඩු අය ඒ දෙවියාට වෛර කරනවා. නමුත් වෛර කරලා ඊර්ෂ්‍යා කළ වැඩක් නැහැ පින්වතුනි. ඒ සුන්දර දෙවියා කියන්නේ ධර්මයේ හේතුඵල ධර්මයක්මයි. දැන් මේ මනුස්ස ලෝකයේ දිහා බලන්න. මේ මනුස්ස ලෝකයේ තුල අප්‍රමාණ මහේශාක්‍ය ධනවත් මිනිස්සු ඉන්නවා පින්වතුනි. මොකද්ද මේ ධනවත්භාවය කියන්නේ?